අයිබෝන් කියලා පිළිගන්නවා ඉලෙක්ට්‍රොනික් ක්ලාස්රූම් එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා සියලු දෙනාම අපි මීට කලින් ආරම්භ කරා වීඩියෝ මාලාවක් මේ TP4056 මොඩියුල් එක ගැන විස්තර කරන සහ ඒක කරන මොඩිෆිකේෂන් සම්බන්ධව. ඒකට මේ වීඩියෝ මාලාවේ හතරවෙනි එපිසෝඩ් එක තමයි මේක. මේ එපිසෝඩ් එක බලන්න කලින් එපිසෝඩ්ස් ටිකත් බලලා આવොත් ඔයාලට මේ ගැන වැඩිදුර දැනුමක් ලබා ගන්න පුළුවන්. වීඩියෝ එකට යොමු වෙන්න කලින් තාමත් channel එක subscribe කරපු නැති කෙනෙක් නම් පහළ තියෙන subscribe button එකත් press කරලා bell icon එක click කරලා ඒකත් all දාගන්න. එතකොට ඔයාලට හැමදාම දාන මේ වගේ වීඩියෝ notification එකක් මාර්ගෙන් ඔයාලගේ ළඟට ගෙන්න ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් එහෙමනම් අපි බලමු මේ TP4056 මොඩියුල් එක සම්බන්ධව අද කරන modification එක මොකක්ද කියන එක. එතකොට මම කිව්වා මේක ගැන මම කලින් වීඩියෝ සීරීස් එකේදී මේ ගැන පැහැදිලි කරලා ඇති. මේ TP4056 කියන්නේ ඇම්පියර් එකක 1S BMS එක බැටරි මැනේජ්මන්ට් සිස්ටම් එකක්. ලීනි මේක අපි කියනවා මේ ලිතියම් අයන් බැටරි charge කරන්න පාවිච්චි කරන එක බැටරි එකක්. මේක බැටරි charging මොඩියුල් එකක්. එහෙම නැත්නම් බැටරි මැනේජ්මන්ට් සිස්ටම් එකක් BMS එකක් කියලා කියනවා. ඒතකොට මේකේ ටෙම්පරේචර් සෙන්ස් ඉන්පුට් එකක් දීලා කොහොමද ටෙම්පරේචර් එක ඩිටෙක්ට් කරගෙන ඒකෙන් මොඩියුල් එක ඇක්ටිව් සහ ඩිඇක්ටිව් කරන්නේ. ඒ ගැන කලින් වීඩියෝ එකේ කියලා තියෙනවා. ඒ වගේම වෝල්ටේජ් ප්‍රොටෙක්ෂන්, ඕවර් ඩිස්චාර්ජ් ප්‍රොටෙක්ෂන්, ෂෝට් සර්කිට් ප්‍රොටෙක්ෂන් මේ මොඩියුල් එකේ ඉන්බිල්ට් තියෙනවා. ඒ වගේම මේක සම්බන්ධව මේකේ ස්පෙસિෆිකේෂන් මේ හැම දෙයක්ම සම්බන්ධව කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. මේක ඇම්පියර් එකක charging මොඩියුල් එකක්. උපරිම ඇම්පියර් එකක කරන්ට් එකක් ගන්න පුළුවන්. එතකොට මේක තමයි වැදගත් වෙන්නේ. එතකොට මේකෙදී දැන් අද මේ වීඩියෝ එකේදී කතා කරන්නේ මේ මොඩියුල් එක හරහා බැටරි එක ෆුල් charge වුණාම ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන් ක්‍රමයක්. මේකේ ඉන්බිල්ට් එනවා බැටරි එක charging අවස්ථාවේදී ඔයගොල්ලන්ට මෙතන පේනවා charging අවස්ථාවේදී red LED එක bright හැටියට පෙන්නනවා. එතකොට ෆුල් charge වුණාට පස්සේ ඒ LED එක ඉන්ඩිකේටර් LED එක නිල් පාටින් දක්වනවා. මේ තියෙන්නේ red LED එක charging, blue LED එක charge complete. මේවා තියෙන්නේ මෙතන තියෙන SMD LEDs. එතකොට SMD කියන්නේ surface mount device කියන එක. එතකොට SMD කියන්නේ මොනවද කියන එක දැනගන්න ඕන නම් ඔයාලට channel එකේ තව SMD සම්බන්ධවත් කරපු වීඩියෝස් මාලාවක් තියෙනවා. ඔයගොල්ලන්ට ඒකත් බලලා ඉන්න පුළුවන්. මම මෙතන උඩින් දැන් කාඩ් එකක් දාන්නම්. ඒකෙන් ඔයගොල්ලන්ට තව වැඩිදුර SMD ගැන දැනගැනීම හැකියාවකුත් තියෙනවා. එතකොට මේකේ මම කලින් කිව්වා වගේ දැන් අපිට මේකේ LED එක දැකීමෙන් පමණයි මේකේ charge complete කියන එක දැනගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒකට ඔයගොල්ලෝ මේ මොඩියුල් එක දිහා නිතරම නිරීක්ෂණයෙන් සිටිය යුතුයි LED එකේ කලර් වෙනස. නමුත් දැන් අද මම කියලා දෙනවා සරලව කොහොමද මේකට විසඳුමක් ගේන්නේ කියන එක. එතකොට මම පෙන්නන්නම් මේක තමයි අපේ අද ඩයග්‍රෑම් එක. එතකොට මේ තියෙන්නේ TP4056 මොඩියුල් එක. එතකොට බැටරි එක ෆුල් charge වුණාම ඔයගොල්ලන්ට මේ වගේ සරලව මේකට ඉන්ඩිකේටර් එකක් භාවිතා කරන්න පුළුවන්. ඉන්ඩිකේටර් එකක් එහෙම නැත්නම් බසර් එකක්. එතකොට ඔයගොල්ලන්ට charge switch එක බැටරි එක ෆුල් charge වුණ ගමන් බසර් noise එකක් ඔයගොල්ලන්ට ඇහෙන්න ලැබෙයි. එතකොට ඔයගොල්ලන්ට මොඩියුල් එක නිතරම නිරීක්ෂණය කිරීමේ අවශ්‍යතාවයක් නැහැ. ඉතින් ඔයගොල්ලන්ගේ අවශ්‍යතාවය අනුව මේක යොදා ගන්න පුළුවන්. ඉතින් මේක තාම සරලයි. කොම්පොනන්ට්ස් තුනයි අවශ්‍ය වෙන්නේ මේ මොඩියුල් එකත් එක්ක. ඒකට මම කියන්නම් කොහොමද කියලා. ඒකට ඔයගොල්ලන්ට ඕන වෙනවා මේ 2IN39.6 කියන ට්‍රාන්සිස්ටර් එක. ඒකෙන් බසර් එකක්. මේ බසර් වුණ තරම් ඔයගොල්ලන්ට පරණ UPS වලින් හොයාගන්න පුළුවන් බසර් එකක් සහ 2.2 කිලෝ ඕම්ස් රෙසිස්ටර් එකක් ඔයගොල්ලන්ට ඕන වෙනවා. රතු කලර් කෝඩ් එකකින් තියෙන. ඉතින් බොහොම ලේසි මේක හදන්න. ට්‍රාන්සිස්ටර් එකේ වම් පැත්තේ මේ තියෙන විදිහට වම් පැත්තේ අග්‍රය සහ මොඩියුල් එකේ ධන අග්‍රයට කනෙක්ට් කරන්න ඕනේ. ඊට පස්සේ මේකේ ෆුල් charge වුණාම ඉන්ඩිකේට් වෙන්න මෙතන මේ තියෙන නිල් පාට SMD LED එක. ඒතකොට ඒකේ මේ අග්‍රයට ඔයගොල්ලන්ට රෙසිස්ටර් එක පාස ගන්න පුළුවන්. ඒතකොට රෙසිස්ටර් එකේ අනිත් අග්‍රය ඔයගොල්ලන්ට ට්‍රාන්සිස්ටරේ මැද අග්‍රයට පාස ගන්න පුළුවන්. ඒ වගේම ට්‍රාන්සිස්ටරේ දකුණු
පැත්තේ අග්‍රය විශේෂයෙන් මතක තියාගන්න බසරගේ ධන අග්‍රයට පාස් කරන්න ඕන. ඒ වගේම බසර කෙරෙන මොඩියුල් එකේ ඍණ අග්‍රයට ඔයගොල්ලෝ පාස් කරන්න ඕන. එතකොට මේක සරලයි, ඊටම සරලයි, ඊටම සරල සර්කිට් එකක්. charge එක complete වෙච්ච ගමන් ඔයගොල්ලන්ට LED එක මෙතන නිල් පාට වෙලා දැල්වෙනවා හා සමානවම ඒ සමගම ඔයගොල්ලන්ට බසර් එකක් නාද වෙලා ඒ බව ඔයගොල්ලන්ට දැනුම් දෙනවා ඇති. ඉතින් අද මම ගෙනාවේ ඉතාමත් සරල පොඩි සර්කිට් එකක් ඕනම කෙනෙක්ට අත්හදා බලන්න පුළුවන් මේ මොඩියුල් එක පාවිච්චි කරලා. එහෙමනම් අද වීඩියෝ එක ගැන කරලා ඔයගොල්ලන්ට මේ සම්බන්ධව ගැටලු આવත් පහත කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. වගේම වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, වෙන අයටත් බලන්න ෂෙයා කරන්න. තාමත් සබ්ස්ක්‍රයිබ් කරපු නැති කෙනෙක් ඉන්නවා නම් ආද තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එකත් ප්‍රෙස් කරලා channel එකට එකතු වෙන්න. හැමදාම මේ වගේ අලුත් වීඩියෝස් ඔයගොල්ලන්ට ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් එකෙන් බලා ගන්න පුළුවන් වෙයි. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි වෙනින්ම හමු වෙමු. ඔයාලට සුබ දවසක්.